පුංචි අයට දෙන්න බිස්කට් ගණන් කියලා අපි කනගාටු වෙනවද? නැහැ. ඊටම ලේසියෙන් බිත්තර, කිරි, බටර්, චොකලට් මේ කිසි දෙයක් නැතිව බිස්කට් එකක් වගේ ඥාන කතා එකක් හදනවා. ඉතින් මේ වගේ එකක් හදලා බෝතලයක දාලා තියාගත්තොත් පුංචි අයට සැරෙන් සැරේ දෙන්න පුළුවන්. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා මෙන්න මේ ක්‍රමයට වගේ යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඔයාගේ වටිනා කමෙන්ට් එකක් මේ වීඩියෝ එක යටින් සඳහන් කරන්න. අයබුවන් අපේ අම්මා YouTube channel එකට ඔබව ආදරයෙන් පිළිගන්නවා. අපිට ඕනේ කුඩු කරගත්තු සීනි මේ සැහැඳි 7යි. තවත් කෑම වලට දාන්න ඕන නිසා එකපාරටම කෝප්පයක්ම දාලා කුඩු කරගන්නවා. ඔක්කොම ගන්නෙ නැහැ. ඔයාට බ්ලෙන්ඩර් එකක් නැත්නම් චූටි වංගෙඩියකට දාලා කොටා ගන්න. එහෙම නැත්නම් චූටි සීනි අරගන්න. සීනි පුරෝපු මේ සැහැඳි 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි. කෝප්ප භාගෙට චූට්ටක් වගේ අඩුයි. මේ කෝප්පෙන්ම තමයි මම සේරම මනින්නේ. ඔයා ගන්නවා නම් වෙන කෝප්පයක්. ඒ කෝප්පෙන්ම හැම දෙයක්ම මනින්න. පාන් පිටිත් හැන්දෙන් තමයි දාගත්තේ. පාන් පිටිත් පුරෝපු මේ සැහැඳි 11ක් දාගත්තා. බයිකාබනේට් ඔෆ් සෝඩා, අප සෝඩා, බේකින් සෝඩා මේ ඔක්කොම එකයි. තේඳි භාගයක් මෙන්න මේ වගේ කපලා පිටියකට දාගන්නවා. දාලා මේ වගේ හලා ගන්නවා. දැන් පිටියක පැත්තකින් තියාගන්නවා. මේ තියෙන්නේ කිරලා ගන්න මාගරින්. මේවා ටිකක් ගණන් අඩුයි. අනිත් කන මාගරින් වගේම තමයි පෙට්ටිය නැති නිසා ගාන අඩුයි. මාගරින් එකනොත් 1යි 2යි 3යි 4යි 5යි 6යි හරියට මෙතන මාගරින් ග්‍රෑම් 50ක් තියෙනවා. මේ තියෙන අපිට අවශ්‍ය රෙසිපිය වීඩියෝ එක පෝස් කරලා නවත්තලා බලලා ලියාගන්න. එහෙම නැත්නම් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. සීනි කෝප්ප භාගයක් දාලා හොඳට බීට් කරගන්න යන්නේ. ඔයාට හෑන්ඩ් මික්සර් එකක් තියෙනවනම් ටක් කාලා බීට් කරගන්න පුළුවන්. හැමෝටම නැති නිසා මම මේ වගේ ලී හැන්දෙන් බීට් කරනවා. ක්‍රීම් එකක් වගේ සුදු පාට වෙනකම් බීට් කරනවා. මම මේක ටිකක් වෙලා බීට් කරා. මේ වගේ හෑන්ඩ් මික්සර් එකක් තියෙනවනම් ඒකෙන් බීට් කරගත්තට කමක් නැහැ. දැන් වටේ තියෙනව එකතු කර ආයෙත් බීට් කරගන්නවා. මේ තියෙන්නේ අපි බේකින් සෝඩා දාලා හලාගත්තු පිටි කෝප්පේ. සීනි කැට ගිහිල්ලා හොඳ ක්‍රීම් එකක් වුණාට පස්සේ අපි හලාගත්තු පිටි එකෙන් තේ හැන්දකින් ටික දාලා කලවම් කරනවා. පිටි දාගන්නකොටත් ඔයාට හෑන්ඩ් මික්සර් එකෙන්ම බීට් කරගන්න පුළුවන්. අන්තිම පිටි ටික දැම්මට පස්සේ අතින් මේ වගේ අනා ගන්නවා. මෙන්න මේ වගේ කුඩු වගේ එන්න අතින් හොඳට අනන්න. දැන් වැනිලා ටිකක් මම එකතු කරනවා. ගුලියක් හදාගන්න තරමට ඇවිල්ලා නැති නිසා තේ හැන්දෙන් වතුර ටිකක් දාලා ආයෙත් හිමීට අනනවා. තවත් ඩෝ එක එකතු වෙන්න මදි වගේ ඒ නිසා තව වතුර තේ හැන්දක් දැම්මා. දැක්ක නේද? ලස්සන ඩෝ එකක් ආවා. මේ වෙලාවේ අපි oven එක සෙල්සියස් අංශක 175ට විනාඩි 10ක් ප්‍රීහීට් වෙන්න දානවා. ඒ අතර මම ට්‍රේ එකට පාච්මන් පේපර් එකක් දාලා පුංචි බෝල හදලා අතේ මෙන්න මේ වගේ රවුමට හදලා චුට්ටක් තලලා මේ විදියට තියාගන්නවා. දැන් අපි සේරම මේ වගේ හදාගත්තා. අවන් එක විනාඩි 10ක් රත් වෙලා ටංගාල සද්දයක් ඇහුණා. මේක ලීටර් 28 අවන් එකක්. අවන් එක උඩයි යටයි එලිමන්ට් දෙකම ඔන් කරනවා. මෙන්න මෙතන තියෙන්නේ ඒ සලකුණයි. උෂ්ණත්වය සෙල්සියස් අංශක 175ම තියෙනවා.
වෙලාව විනාඩි 15ක් වගේ තියෙනවා. ලෝකයේ වැඩිම දෙනෙක් සිංහලෙන් උයන්න ඉගෙනගෙන Facebook කරහා 100,000 ගණනින් ෆොටෝ සෙවන වැඩිම සබ්ස්ක්‍රයිබර්ස්ලා ප්‍රමාණයක් ඉන්න ශ්‍රී ලාංකික අපේ අම්මා channel සමග ඔබත් එක්වන්නට නම් subscribe button එකයි ඊළඟට තියෙන පුංචි සීනුවයි press කරලා ඊට පස්සේ එන all කියන button එක press කරන්න. කෝකටත් ඔයා විනාඩි 10ක් ගියාට පස්සේ පොඩි පිහිටුඩකින් මෙන්න මේ වගේ උස්සලා බලන්න. ලස්සන golden brown කලර් එකක් ඇවිල්ලා තියෙනවා නම් එළියට අරගන්න. මං විනාඩි 15ක් තියලයි අරගත්තේ. දැන් අපි කූලින් රැක් එකක් උඩ මේ වගේ නිවෙන්න තියෙනවා. ඔයාට අතින් අල්ලනකොට මේක soft එකට දැනේ. ඒ වුණාට බය වෙන්න එපා. මේක කූලින් රැක් එකේ තිබ්බට පස්සේ හයි වෙනවා. විනාඩි 20ක් විතර කූලින් රැක් එක උඩ තිබ්බා. දැන් හොඳට නිවිලා තියෙන්නේ. ඔක්කොගේම අඩිය ලස්සනට තියෙනවා. මේ බලන්නකෝ හයියට තියෙනවා ඇතුලේ එබෙන්නේත් නැහැ. හපල කනකොට බිස්කට් එකක් වගේ. තේ වෙලාවට බොන්න පුංචි අයට සැරින් සැරේ දෙන්න හදලා මේ වගේ බෝතලයකට දාලා තියාගන්න. මේ වගේ ලොකු බිස්කට් 11ක් විතර හදාගන්න 2022 අගෝස්තු මාසේ ගණන් වලට අනුව රුපියල් 170ක් වගේ තමයි යන්නේ. මේ වගේම අපේ අම්මා channel එකේ ඥාන කතා මුලින්ම හදලා තියෙන මේ තියෙන්නේ වීඩියෝ එක. ඒ විතරක් නෙමෙයි අවන් එක නැතුව සාස්පානේ ගෑස් ලිපේ තියලා ඥාන කතා හැදුවා. පහසුවෙන් හදන බේබි රස්, විස්කිරින්යා, සවුබොරෝ, ගල්බනේස්, බේකරි අඩ මේ වගේ දේවල් ඔයාලට හදාගන්න පුළුවන් ලේසියෙන්ම ගිනි ගණන් දීලා කඩෙන් එක එක දේවල් ගන්නවට වඩා සෞඛ්‍ය ආරක්ෂිතයි ගණනුත් අඩුයි. ඔයාගේ දකුණු අත පැත්තේ තියෙන මේ රතු පාට ඩෑන්සිනී තලේ උඩ කෙළවර තියෙන ලින්ක් එක ක්ලික් කරන්නකෝ. එතකොට ඒ වීඩියෝ බලා ගන්න පුළුවන්. මේ විදිහට ඔයා බිස්කට් වගේ ඥාන කතා හැදුවොත් අපේ අම්මා Facebook fan page එකට ඔයාගේ ෆොටෝ share කරන්න. බිස්කට් ගණන්නේ. ඒ නිසා මේ වගේ දේවල් හදලා දරුවන්ට දෙන්න. බොහොම ස්තුතියි.